මගේ LibreOffice ගැන කරපු පළමු වීඩියෝ දෙක බලලා ඔයාලා LibreOffice ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න ඇතිනේ. අද මම LibreOffice වල Writer software එක ගැන මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. Writer එකේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට වඩාත්ම වැදගත් වෙන ෆීචර්ස් ගැන අපි ඉගෙන ගනිමු. මෙනු එක වඩාත්ම වැදගත්. Writer එක විතරක් නෙමේ ඕනෑම software එකක මෙනු එක හරිම වැදගත්. Writer එකේ වැඩ පහසු කරගන්න shortcuts තිබුණට මෙනු එකෙන් ඒ හැමදේම කරගන්න පුළුවන්. ෆයිල් එකක් ඕපන් කරන්න, සේව් කරන්න, ක්ලෝස් කරන්න, ෆෝමැටිං කරන්න, ටෙක්ස්ට් ස්ටයිල්ස් දාන්න, දේවල් ඉන්සර්ට් කරන්න, චේන්ජ් කරන්න, ඩිලීට් කරන්න, ඒකි මේකි හැමදේම මේ මෙනු එකෙන් කරගන්න පුළුවන්. Toolbars. Writer එකේ toolbars ගොඩක් තියෙනවා. ස්ටෑන්ඩඩ් වැඩ ඒ කියන්නේ ඕපන්, සේව්, ක්ලෝස්, ප්‍රින්ට් වගේ නිතරම යූස් වෙන දේවල් මෙනු එකට යන්නේ නැතිව ලේසියෙන් කරගන්න මේ ස්ටෑන්ඩඩ් ටූල්බාර් එකෙන් කරගන්න පුළුවන්. ඒ වගේම ඩොකියුමන්ට් එකක් ටයිප් කළ අකුරු ෆෝමැට් කරගන්න ෆෝමැටින් ටූල්බාර් එක වගේම පොඩි ඩ්‍රොයින්ස් වැඩ කරන්න ඩ්‍රොයින් ටූල්බාර් එක යූස්ෆුල්. Writer එකේ තියෙන සියලුම ටූල්බාර්ස් ටික view menu එකෙන් ටූල්බාර් සබ් menu එකට ගියාම බලා ගන්න පුළුවන්. Status bar. Writer එකේ තවත් වැදගත්ම දෙයක් තමයි status bar එක. document එකක තියෙන pages ගණන, words, characters, count එක වගේම zoom in out කරගන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකෙන් Writer use කරලා ඕගලන්ගේ ඉස්කෝලේට වැදගත් වෙන ඩොකියුමන්ට් කිහිපයක් කරන හැටි බලමු. තවත් මේ වගේම වීඩියෝ එකක් ළඟදිම බලාපොරොත්තු වන්න. ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න නම් එපා.